සිස්ටම් එකක් ඇත්තටම හැක් කරන්නේ කොහොමද කියලා දැනගන්න ඕනද? මම කියන්නේ තියරි එකක් ගැන නෙමෙයි. ඒ කියන්නේ ඇත්ත ලයිෆ් එකේදී කොහොමද සිස්ටම් එකක් හැක් කරන්නේ කියලා. So, what's up boys and girls? How are you doing? කොහොමද ඉතින් කටට welcome you all to the cyber security session with A.S.K.VENOM. අපි හැක් කරන්න යන සිස්ටම් එක නිකන් ගෙයක් වගේ. ඒ ගෙදර ජනේල් තියෙනවා, දොරවල් තියෙනවා, ඊට පස්සේ නියුන් දාන්න වෙනම පෙට්ටියක් තියෙනවා, සමහර විට තියෙන්න පුළුවන් චිමිනියක් තියෙන්න පුළුවන්. ඒක ටිකක් ලොකු ගෙයක් නම් ජනේල් වැඩිපුර තියෙනවා, ඊට පස්සේ දොරවල් වැඩිපුර තියෙනවා, ඊට පස්සේ වෙන්ටින් ඒරියාස් කියලා වෙනම තියෙනවා, ඊට පස්සේ බල්කනි තියෙනවා. ටිකක් ලොකු ගෙයක් නම් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඒ කියන්නේ ගේ ලොකු වෙන්න අපිට ගේ ඇතුළට යන්න පුළුවන් ක්‍රම එහෙම නැත්නම් ඇටැක් කරන්න පුළුවන් සර්ෆේස් එක ටිකක් වැඩි වෙනවා. ඉතින් අපි මුලින්ම කරන දේ තමයි අපි ලීගල් විදිහට වැඩේ කරනවා. ඒ කියන්නේ අපි ප්‍රොපර්ටි එක එහෙම නැත්නම් ඒ ගෙදර එහෙම නැත්නම් ඒ ඉඩම මොකක් හරි වෙන්න පුළුවන්. අපි ඒක ගැන හොඳට ගෙදර කරන ඉන්ෆෝමේෂන්. අපි ඉන්ෆෝමේෂන් ගෙදර කරනවා කියලා කියන්නේ අපි ඒ ගෙදර කොහෙද තියෙන්නේ? කවුද ඉන්නේ? මේ ගෙදර කී දෙනෙක් ඉන්නවද? අපිට ඇතුළට යන්න පුළුවන් තැන් මොනවද? එළියට එන්න පුළුවන් තැන් මොනවද? ඒ හැම දෙයක්ම අපි සර්ච් කරනවා. ඊට පස්සේ එයාලගේ අල්ලපු ගෙවල වල කවුද ඉන්නේ? ඒ හැම දෙයක්ම අපි හොයනවා. දැන් අපි මේ සංසිද්ධියම අපි හැකින් සිනාරියෝ එකකින් බලමු. අපි බලනවා ඕපන් පෝර්ට්ස් වල. ඒවට අපි කියතේ වින්ඩෝස් වගේ, කියන්නේ ජනෙල් වගේ. ඊට පස්සේ අපි ලොගින් පේජස් බලනවා. ඒවා අපි දොරවල් වගේ දාගමු. ඊට පස්සේ අපි බලනවා මොනවද මේ වගේ තියෙන අඩුපාඩු. මොනවද මේ දොරවල් වල ඊට පස්සේ ජනෙල් වල තියෙන අඩුපාඩු අපිට ඒවා ඉක්මනින්ම පික් කරන්න පුළුවන්ද? මේ ජනෙල් දොරවල් අරලාද වහලාද මොනවද කරලා තියෙන්නේ? ලයිට්ස් ඔන් කරලාද තියෙන්නේ? ලයිට්ස් ඔෆ් කරලාද? ඒ හැම දෙයක්ම අපි බලනවා. ඊට පස්සේ කාමර වල මොනවද තියෙන්නේ? ඔය ඔක්කොම චෙක් කරලා ඕපන් පෝර්ට්ස් මොනවද තිබුණොත් එහෙම අපි ඕපන් පෝර්ට්ස් වලට කනෙක්ට් වෙන්න බලනවා. ඉතින් මේ විදිහට ඔයාලට ඒ සිස්ටම් එකට කනෙක්ට් වෙන්න පුළුවන් වුණොත් එහෙම මේ ඕපන් පෝර්ට්ස් හරහා ඒ කියන්නේ that's it. ඔයාලා සිස්ටම් එක ඇක්සස් කරලා ඉවරයි. හැබැයි මෙහෙම දෙයක් වෙන්නේ හරීම අහම්බුවෙන්. මොකද මෙහෙම දෙයක් වෙන්න නම් ඒ සිස්ටම් එකේ සිකියුරිටි එක තියෙන්න ඕනේ බිඳුවේ. දැන් ඔයාලට මේකෙන් තේරෙනවා රියැලිටි එකේදී ඒ කීන තරම් ලේසි නෑ කියලා මේක. දැන් අපි බලමු ඇත්තටම රියැලිටි එකේදී මේක වෙන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් ඇත්තටම රියැලිටි එකේදී මේ ගෙදර දොරවල් වහලා, ජනෙල් වහලා, ලයිට්ස් ඕෆ් කරලා, ජනෙල් වල කර්ටන්ස් ඇදලා, ඊට පස්සේ චිමිනීස් වහලා, බැල්කනි වලට එන්න බැරි වෙන්න වැටක් ගහලා ඒ ඔක්කොම හදලා තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි CCTV කැමරාස්, ඊට පස්සේ සිකියුරිටි අලාර්ම්ස් ඒ ඔක්කොම ඇක්ටිව් කරලා තියෙන්නේ. ඒ කියන්නේ සිකියුරිටි මෙෂර්ස් ඔක්කොම වගේ අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ අපිට අර කලින් විදියට ජනෙල් වලින්, දොරවල් වලින් නැත්නම් වෙනත් ක්‍රමයකින්, ඒ කියන්නේ ඒ වගේ ක්‍රම වලින් ඇතුළට එන්න බෑ ඒ ගෙදර. දැන් ඒ විදියට යන්න බැරි වුණාට අපිට ඇතුළට හැබැයි අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. කවුරු හරි ඇතුළේ කෙනෙක්ම අපිට ඉන්වයිට් කරනවා ඇතුළට එන්නේ කියලා. අපි ඒක තවත් සරලව තේරෙන විදිහටම කියමුකෝ. ඒ ගේ ඇතුළේ ඉන්න කෙනා හරි කවුරු හරි ඉන්වයිට් කරනවා එළියෙන් කෙනෙක්ව. මොකක් හරි පාටි එකක් වෙන්නේ නැති මොකක් හරි දෙයකට ඉන්වයිට් කරනවා. ඒ කියන්නේ ආරාධනා කරනවා. හැබැයි එයා දන්නේ නැහැ, ඉන්වයිට් කරපු කෙනා දන්නේ නැහැ. එයා ඉන්වයිට් කරලා තියෙන, ආරාධනා කරලා තියෙන වැම්පයර් කෙනෙක්ට කියලා. ඉතින් දැන් මේ වැම්පයර් වැඩේ කරන්නේ කොහොමද කියලා දැන් බලමු. ඉතින් මේ වැම්පයර් හොඳ ඇඳුමක් ඇඳගෙන hina වෙලා ඒ ගෙදරට ගිහිල්ලා ඩෝබෙල් එක ගහනවා කිසිම සැකයක් හිතෙන්නේ නැති විදිහට ගෙදර කට්ටියට. මේ වැම්පයර් කියන එකෙන් අපි අදහස් කරේ පේලෝඩ් එකක් කියන එක. ඉතින් මේ පේලෝඩ් එක අපිට ඊමේල් එකක් කරා යවන්න පුළුවන්, URL එකක් විතර, ෆේක් ඇප් එකක් විතර, ෆයිල් එකක් විතර, PDF එකක් විතර අපිට යවන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි තව ක්‍රම තියෙනවා. ඉතින් අපි මේ පේලෝඩ් එකක් කරා ඒ සිස්ටම් එක ඇතුලේ බෑක්ඩෝර් එකක් හදාගත්තොත් මේ සිස්ටම් එකේ ඇක්සස් එක අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ වැම්පයර් ඒ ගේ ඇතුළට ගියාට පස්සේ තමයි එයාගේ ෆෑන්ක්ස් එහෙම නැත්නම් එයාගේ දල දෙක එළියට අරගෙන ඒ ගෙදර ඇක්සස් එක ගත්තේ. කියන්නේ එහෙම නැත්නම් ඒ ගෙදර IT එහෙම නැත්නම් ගෙදර අත්පත් කරගත්තේ ඒ වැම්පයර් ඒ ගේ ඇතුළට ගියාට පස්සේ. ඒ වෙනකන් එයා කිසිම විදියකට එයාගේ දල දෙක එළියට දාන්න නැතුව, එයාගේ ෆෑන්ක්ස් එළියට දාන්න නැතුව, එයා ලස්සන hina වෙලා හැමෝටම ඉස්සරහට hina වෙලා තමයි හිටියේ ඇතුළට යනකම්. ඉතින් මේ විදිහේ ඇටැක් එකේ වැම්පයර් කරාට පස්සේ ගේ ඇතුළට ගිහිල්ලා එයාට අවශ්‍ය දේවල් ටික කරගත්තට පස්සේ ගෙදර කට්ටිය කවුරුත් දන්නේ නැහැ මොකද වැම්පයර් මෙහෙම දෙයක් කරයි කියලා. හේතුව තව කට්ටිය ඉන්නවා ගෙදර. ඉතින් ඒකට විශේෂම යාව අර ස්පොට්ලයිට් කරලා පෙන්වන්න තරම් ක්ලූ එකක් නැහැ. අනිත් දේ තමයි මෙයා වැම්පයර් කෙනෙක් කියලා ගෙදර කට්ටිය දන්නෙත් නැහැ. මෙයා සාමාන්‍ය පුද්ගලෙක් විදිහට මෙයා. ඉතින් මේ එක විදියක් තමයි පේලෝඩ් එකක් හරහා ඔයාලගේ සිස්ටම් එක ඇක්සස් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් හැක් කරන්න පුළුවන්. හැබැයි මෙහෙමයි, සමහර වෙලාවට ඕගනයිසේෂන්ස් වලින් එයාලගේ සිකියුරිටි මෙෂර්ස් අරගෙන තියෙන්න පුළුවන්. ඒ කියන්නේ එහෙමත් නැත්නම් ඩිෆෙන්ස් ඉන් ඩෙප්ත්. ඒ කියන්නේ ඒ සිස්ටම් එකේ එන්ට්‍රි පොයින්ට් එකේ EDR එකක් හරි AV එකක් හරි තියෙන්න පුළුවන්. මේ EDR එකක් කියලා කියන්නේ end point detection and response.
AV කියලා කියන්නේ ඇන්ටයි වෛරස් එකකට. මේ වගේ සිකියුරිටි මෙෂර්ස් යාලා කලින්ම ඩිප්ලොයි කරලා දිනව වෙන්න පුළුවන්. එයාලට මේ වගේ ඇටැක් එකක් එයි කියලා හිතලා. මේක හරියට නිකන් අපි කලින් කතා කරපු ගෙදර කණ්ණාඩියක් තියෙනවා වගේ වැඩක්. ඒ කියන්නේ ලොකු කණ්ණාඩියක් ඒ ගෙදර තියෙනවා. ඉතින් මේ කණ්ණාඩියෙන් එහෙම නැත්නම් මිරර් එකෙන් මේ ගෙදර කට්ටිය ඔයාව දැක්කොත් මේ කියන්නේ මේ වැම්පයර්ව දැක්කොත් එහෙම එයාල දැනගන්නවා මෙයා මිනිස්සෙක් නෙවෙයි මෙයා වැම්පයර් කෙනෙක් කියලා. මොකද වැම්පයර් කෙනෙක්ට ෂැඩෝ එකක් එහෙමත් නැත්නම් හිවණැල්ලක් නැහැ. මෙහෙම දෙයක් වුණොත් එහෙම වැම්පයර්ට වෙන දේ අමුතුවෙන් කියන්න ඕනේ නැහැ නේ ඔයාලට. ඉතින් මේ වැම්පයර්ට අනිවාර්යයෙන්ම මේ ගෙදර කට්ටිය එකතු වෙලා ගහලා හරි මොකක් හරි කරලා වැම්පයර්ස්ලා දුම්මල වලට බයයි නේද? අනිවාර්යයෙන්ම මේ ගෙදර කට්ටිය මේ වැම්පයර්ට දුම්මල ගහලා හරි එළියට දානවා. නැත්නම් මරලා දානවා. මේ උදාහරණයෙන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඔයාලගේ ඇටැක් එක මේ විදිහට කම්ප්‍රොමයිස් වුණොත් එහෙම ඒ කියන්නේ ඔයාලා මිරයකට එක්ස්පෝස් වෙලා මේ වැම්පයර් වගේ ඔයාලගේ ඇටැක් එක එක්ස්පෝස් වෙලා ඔයාලව කම්ප්‍රොමයිස් වුණොත් ඔයාලගේ ඇටැක් එක මේ සිස්ටම් එකට කරන ඒක එතනින් ඉවරයි. මෙන්න මේ දේවල් නිසා ඔයාලා දැනගෙන ඉන්න එක හොඳයි. මේ ඩිෆෙන්ඩර්ස් වලින් අනිවාර්යයෙන්ම මේ සිස්ටම් එකේ සිකියුරිටි එකකින් ඔයාලා මෙන්න මේ වගේ ඇටැක් එකක් කරයි කියලා බලාපොරොත්තුවෙන් ඉන්නවයි කියලා. ඒ වෙලාවට ඔයාලට පුළුවන් ඔයාලට මේ සිකියුරිටි සිස්ටම් එක බයිපාස් කරලා මේ සිකියුරිටි කන්ට්‍රෝල්ස් බයිපාස් කරලා මේ සිස්ටම් එක ආයපාරක් ඔයාලගේ අතට ගන්න එහෙම නැත්නම් අහු නොවී ඉන්න. ඒ වගේම තමයි මේ සිකියුරිටි ඩිෆෙන්සර්ස් විතරක් නෙවෙයි තව සිකියුරිටි ඩිෆෙන්සර්ස් තියෙන්න පුළුවන්. ඉතින් දැන් අපි කතා කරේ වැම්පයර්ව අහුවෙන්නේ මිරර් එක නිසා. මොකද මිරර් එකට යාගේ ෂැඩෝ එක අහුවෙන්නේ නැති නිසා. හැබැයි තවත් ඩිෆෙන්ස් තියෙන්න පුළුවන් ඇතුලේ. අපි ඒව ගැන දැන් කතා කරමු. සිස්ටම් එක තව නෙට්වර්ක් ලෙවල් සිකියුරිටි එකක් තියෙන වෙනත් පුළුවන්. NDR ඊට පස්සේ හනී පොට්ස් මේ NDR එහෙම නැත්නම් නෙට්වර්ක් ඩිටෙක්ෂන් ඇන්ඩ් රෙස්පොන්ස් ඊට පස්සේ හනී පොට්ස් ඒ කියන්නේ ඩිකෝයිස්. ඉතින් මේ ස්ටේජ් එකේදී අපි ආපරකට කලින් ගත්ත උදාහරණෙම ගමු. වැම්පයර් අපි බලනවා එයාගේ මොනවා හරි ඉරියව් වෙනස් වෙලා තියෙනවද? දැන් අපි මිනිස්සු ඔක්කොම ටික බලුවට පස්සේ එයාලගේ මොනවා හරි ඇබ්නෝමල් දේවල්. දැන් සාමාන්‍ය මිනිස්සෙක්ගේ තියෙන බැරි දේවල් මොනවද තියෙනවද? දෙපැත්තෙන් දල දෙකක් ඇවිල්ලා තියෙනවද? එයා සුදු මැලිද? ඊට පස්සේ මොනවාරි වෙනස් වීම් තියෙනවද? ඒ දේවල් අපි එතනදී බලනවා. එතකොටත් එයාව ස්පොට්ලයිට් වෙනවා මෙන්න මේ වගේ අමුතු පුද්ගලයෙක් ඉන්නවයි කියලා. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවලදී ඒ කියන්නේ NDR ඊට පස්සේ හනී නෙට්ස් එහෙම නැත්නම් හනී පොට්ස් තියෙන අවස්ථාවලදී අපි මුලින්ම කරන්න ඕන දෙයක් තමයි ඉන්ටෙලිජන්ස් ගෙදර කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඉන්ෆෝමේෂන් අපි ගෙදර කරගන්න ඕන. ඇටැක් එක පටන් ගන්න කලින්ම. එහෙම නැත්නම් ස්ටාර්ට් එකේදීම බිගිනින් එකේදීම. මොකද අපි මේ ඉන්ෆෝමේෂන් ගෙදර කරගෙන තිබුණ නැති වුණොත් එහෙම මේ ස්ටේජස් වලදී අපට සිද්ධ වෙනවා ඇටැක් එක නවත්තන්න. එහෙම නැත්නම් අපිට ඇටැක් එක ඉස්සරහට කරන් යන්න බැරි වෙනවා. ඉතින් අපි මේ දේවල් ගෙදර කරගෙන තිබ්බට පස්සේ අපිට පුළුවන් ඇටැක් එකකින් අපිට උමනා කරන ටාගට් එකටම යන්න. ඊට පස්සේ ඉතින් මේ ඇටැක් එක අපි කම්ප්ලීට් කරාම එහෙම නැත්නම් අපි අචීව් කරාට පස්සේ අපි ගෝල් එක ඒ කියන්නේ මුළු රාජවාසලේම එහෙම නැත්නම් මේ කාසල් එකේම මේ ගෙදරම යතුරු අපේ අතේ. ඒ කියන්නේ මුළු සිස්ටම් එකේම සෙන්සිටිව් ඉන්ෆෝමේෂන් පාස්වර්ඩ්ස් එහෙම නැත්නම් ක්‍රීඩෙන්ෂල්ස් ඊට පස්සේ ඩොමේන් ඇඩ්මින් ඇක්සස් තවත් දේවල් අපේ අතේ තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන මේ කරපු වැඩේ ක්ලීන් අප් කරලා then we'll call it a day. Great job, we have successfully completed the work. අපි අවසානයේ ගත්තොත් මේ වැම්පයර් කරලා තියෙන ඔයාලගේ ගෙදර ඇතුළට ඇවිල්ලා ඔයාලගේ බිල්ඩින් එක ඇතුළට ඇවිල්ලා එහෙමත් නැත්නම් ඔයාලගේ ඇපාර්ට්මන්ට් එක ඇතුළට ඇවිල්ලා ඔයාලා නොදැනීම ඔයාලගේ ලේ බීලා කිසිම සාක්ෂියක් ඉතුරු නොකර එතනින් ගියපු එක. සමහර විට වැම්පයර් ලේ බීලා ඔයාලව වාෂ්ප කරලම දාලා යන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ හැකර් කරන්නේත් ඔයාලගේ සිස්ටම් එක ඇතුළට ඇවිල්ලා ඔයාලගේ නෙට්වර්ක් එක ඇතුළට ඇවිල්ලා ඔයාලගේ සෙන්සිටිව් ඉන්ෆෝමේෂන් පාස්වර්ඩ් ක්‍රීඩෙන්ෂල්ස් අනිත් හැම ඩීටේල් එකක්ම කම්ප්‍රොමයිස් කරන්න පුළුවන්. ඒ කියන්නේ හැක් කරන්න පුළුවන්. අපි දැන් මේ කතා කරේ වෙන්න පුළුවන් දේවල් වලින් කීපයක් ගැන විතරයි. අපි ඉස්සරහට තවත් මේ දේවල් ගැන කතා කරමු. So be careful, stay safe, stay aware. None of the systems are totally secure.